ලෝක ක්‍රිකට් ඉතිහාසයේ ගෙන පසු හැරි බැලීමේදී එක් රටක ඉපිද වෙනත් රටක් වෙනුවෙන් ක්‍රිකට් ක්‍රීඩාවේ දෙන ක්‍රීඩකයන් පිළිබඳ කරුණු වාර්තා වෙනවා. ඒ අතරින් අංක 1 ඇන්ඩර්සන් කමින්ස් බටහිර ඉන්දියා කොදෝ සහ කැනඩාව වෙනුවෙන් ක්‍රීඩා කර තිබෙනවා. 1990 වසරේදී කොදෝ කණ්ඩායම වෙනුවෙන්ද 2007 වසරේදී කැනඩා කණ්ඩායම වෙනුවෙන්ද ක්‍රීඩා කර තිබෙනවා. අංක 2 බොයිඩ් රැන්කින් අයර්ලන්තයේ සහ එංගලන්තයේ යන රටවල් වෙනුවෙන් ක්‍රීඩා කර තිබෙනවා. 2007-2012 වර්ෂයේ සඳහා අයර්ලන්තයේ වෙනුවෙන්ද 2013-2014 වර්ෂයේ සඳහා එංගලන්ත වෙනුවෙන්ද ක්‍රීඩා කර තිබෙනවා. අංක 3 එඩ් ජොයිස් එංගලන්තයේ සහ අයර්ලන්තයේ වෙනුවෙන් ක්‍රීඩා කර ඇති අතර 2007 වසරේදී එංගලන්තය නියෝජනය කර ඇති අතර 2011-2018 වර්ෂයේ දක්වා අයර්ලන්තය නියෝජනය කර තිබෙනවා. අංක 4 ලුක් රොන්කි ඔස්ට්‍රේලියාව සහ නව්සීලන්තයන් රටවල් වෙනුවෙන් ක්‍රීඩා කර තිබෙනවා. 2008-2009 ඔස්ට්‍රේලියා කණ්ඩායම් වෙනුවෙන්ද 2013-2018 නව්සීලන්ත කණ්ඩායම් වෙනුවෙන්ද ක්‍රීඩා කර තිබෙනවා. මොහු ශ්‍රී ලංකාවට රිහිව පන්දු 99කින් නොදවි ලකුණු 170ක් ලබා ගැනීමද සුවිශේෂී කරුණක් වෙනවා. අංක 5 ඔයින් මෝගන් අයර්ලන්තය සහ එංගලන්තයන් රටවල් වෙනුවෙන් ක්‍රීඩා කර තිබෙනවා. 2006-2009 වර්ෂයේ මැයි මාසයේ දක්වා අයර්ලන්තය වෙනුවෙන්ද එදා සිට අද දක්වා එංගලන්ත කණ්ඩායම් වෙනුවෙන්ද ක්‍රීඩා කර තිබෙනවා. දැනට ඔයින් මෝගන් ක්‍රීඩාවෙන් සමුගන්න තිබෙන බවටයි වාර්තා වන්නේ.